හායි යාළුවනේ, ඔන්න අද මම පෙන්වන්න හදන්නේ ඕනෑම දේශගුණයකට හරියන ලස්සනම ලස්සන මල් ගහක්. මේ මල් ගහ ඕනෑම දේශගුණයක හැදෙනවා. හැබැයි ගෙවත්ත හරිම ලස්සනයි. මේක ගාඩන් එකක් ලස්සනට කරන මල් වර්ගයක්. හරිම ලස්සන. ඔන්න බලන්න යාළුවනේ මල් ගහ කොහොමද කියලා. මේක මේ ගහ විශාල වෙලා තියෙන්නේ. මේක කප්පාදු කරලා හැදුවන් පස්සේ මේ මල් ගහ හරිම ලස්සනයි. ඕනෑම දේශගුණයකට ඕනෑම වැවිල්ලකට මේක ඔරොත්තු දෙනවා. ඔයගොල්ලොත් ගෙවත්ත හදලා බලන්න. මේ මල් ගහක් හරිම ලස්සනයි. මල් පොකුරු පොකුරු තියෙන්නේ. ඔන්න බලන්න. මේක ඕනෑම දේශගුණයකට හරියනවා. මේ ගහේ මේ මල් ගහේ නම් මොකද්ද කියලා දන්න අය කමෙන්ට් කරන්න. තව අයටත් බලන්න ෂෙයා කරන්න. ඔන්න බලන්න යාළුවනේ.